Hello, welcome to Panisha College of English Education, the online school. I am Bimal Bandarasingarachi. Today, I am going to discuss about something important, that is the listening test and how to deal with pick from the list. මෙතැන් සිට මම හැම වීඩියෝ එකක්ම සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙකම කරනවා. ඔබ දෙකම රිෆර් කරන්න ඒක වඩා හොඳයි. හොඳයි. එතකොට pick from a list කියන එකේ අපි දන්නවා ප්‍රධාන කොටස් කීපයක් තියෙනවා. අපි හැන්ඩල් කරන්න ඕනේ. එකක් තමයි listening tape එක, recording එක. ඊට පස්සේ අපිට question paper එක තියෙනවා. ඊට අමතරව අපි answer sheet එක තියෙනවා. answer sheet එකට නිවැරදිව answer transfer කරන්න ඕනේ. මම technical requirement පිළිබඳව වෙනමම වීඩියෝ එකක් කරන්නම්. හොඳයි. එතකොට මේක තමයි ප්‍රශ්නය. එතකොට ප්‍රශ්නය මේක ඔබට මේක question එක මේක ඔබගේ print කරලා තියෙනවා. මේක print කරලා තියෙනවා. මේක ඔබට ඇහෙනව නෙවෙයි මේක බලන්න පුළුවන්. ඔයාලට තප්පර ගානක් දෙනවා මේක බලා ගන්න පොඩි වෙලාවක් දෙනවා. right. හොඳට ප්‍රශ්නේ කියවලා keyword underline කරන්න. Which of the following items are essential for a pregnant mother when she is admitted to hospital to have her first baby? So, when she admits to hospital, කියලා අපිට කියන්න පුළුවන්. What are the keywords? Most important keyword. The most important keyword is the word essential, which could easily be paraphrased. එතකොට ඔබ essential කියන වචනේ දැක්ක ගමන් අපේ ඔළුවට එන්න ඕනේ. මොකද්ද? මේ හා සමාන synonyms මොනවද කියලා. ඒ කියන්නේ මේක අනිවාර්යයෙන්ම paraphrase or rephrase කරලා තියෙනවා. එතකොට අපි දන්නේ මොනවා හේයිද කියලා. මොකද අපි ළඟ තියෙන්නේ අපිට බලන්න තියෙන්නේ ටෙක්ස්ට් එකක් විදිහට මේක තියෙන නමුත් අපි ඇහෙන කොටසින් තමයි ඊටු ටික අපි decide කරන්න ඕනේ. Essential for the when she admitted to have her first baby. First baby. This is also important. This is the most important one. This also could be. This is also important. Both first baby and essential are important, but the pregnant mother may be important or may not be important. We don't know. හොඳයි. එතකොට අපි essential කියන එක ඇහුණ ගමන් ඔබ ඊට සමාන essential කියපු වචනේ දැක්ක ගමන් ඇහුණ ගමන් නෙමෙයි ඔබට ඇහෙන්න පුළුවන්. ඔබට possible questions, possible synonyms හිතන්න. අපිට හිතන්න පුළුවන් should, must, ought to, a legal requirement. එහෙම නැත්නම් a must, it is a must එහෙම යොදන්න පුළුවන්. It is a must. ඒ වගේ. ඒ වගේම essential items, necessary things, not essential things කියන තුනම අපිට යෙදෙන්න පුළුවන්. Essential thing, necessary thing, not essential thing සහ unnecessary thing. Unnecessary things. මේ ඔක්කොම යෙදෙන්න පුළුවන්. ඔබ එතකොට ඔබට හොඳට ඇහුම්කන් දීලා ඔබ අනිවාර්යයෙන්ම unnecessary එපා, not essential එපා, necessary අවශ්‍ය නැහැ. අපට අවශ්‍ය වෙන්නේ essential things විතරයි. මේක බොහෝ වෙලාවට item 3ක් හෝ 4ක් තියෙන්නේ. හැබැයි list එකක් තියෙනවා. එතකොට question එකෙන් පස්සේ item list එකක් තියෙනවා. සමහර විට item 8ක් විතර තියෙන්න පුළුවන්. ඒකේ 3ක් තෝරන්න හෝ 4ක් තෝරන්න වෙන්නේ. නමුත් list එකේ තියෙන සියලුම ඒවා අපිට ඇහෙනවා. සමහර විට negation එකක් කරන්න පුළුවන් කියලා නෑ අත්‍යවශ්‍යයි නෑ ඒක අත්‍යවශ්‍ය නොවේ එවැනි කියන්න පුළුවන්. එතකොට ඒක අපි හරියටම ග්‍රහණය කරගන්න ඕනේ. ඒ සඳහා හොඳ ફોකස් එකක් ඕනේ. හොඳයි. ඊට පස්සේ අපිට first baby සම්බන්ධයෙන් විතරයි අපි කතා කරන්න ඕනේ. අපිට අවශ්‍ය first baby විතරයි. එතකොට second baby, subsequent babies or already have a baby or similar idea එකක් තිබුණොත් ඒ කියන්නේ second baby ඊට පස්සේ හරි ඊට සමාන අදහසක් තිබුණොත් ඒක අපිට අදාළ වෙන්නේ first baby හෝ
ඊට සමාන හෝ almost similar අදහසක් තිබුණොත් විතරයි. හොඳයි. එතකොට මේ වගේ ප්‍රශ්නයක් හැන්ඩල් කරනකොට මේක සමහර වෙලාවට ඔයාලට ගොඩක් වෙලාවට වරදින්න පුළුවන්. මොකද ඔබ හැම එකක්ම ලිස්ට් එකම ඇහෙනවා කෝකද හරි කියන එක අපිට පොඩි ගැටලුවක්. ඒ වගේම තමයි පොඩි සියුම් දෙයකින් තමයි උත්තරය සහ හරි උත්තරය සහ වැරදි උත්තරය කියන එක තීරණය වෙන්නේ. ඒ නිසා ඔබ එක පැනික් වෙන්න එපා. දෙක read the question very carefully. Pay attention to the keywords because the keywords decide the answer, and also pay attention to modal verb. එතකොට මෙතන බලන්න essential things කියන එකට should, must, ought to මේ තුනම modal verb. ඒ වගේම අපිට necessary thing, not necessary thing, unnecessary things කියන එකට wide range of words or phrases භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම can, could, may, might වගේව භාවිතා කරන්න පුළුවන්. එතකොට finally මට කතා කරන්න තියෙන්නේ ප්‍රශ්නයක හෝ උත්තරයක හෝ text එක, even reading text එක උනත් කමන්නේ modal verb එකක් තිබුණොත් ඒක deciding factor එකක් වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට deciding factor එකක් වෙනවා උත්තරයේ තේරීමේදී. ඒ නිසා මේ පිළිබඳ ඔබ හොඳ අවබෝධයක් ලබා ගන්න. ඒ වගේම මතක තියාගන්න ඔබ in advance exam conditions යටතේ mock test ගණනාවක් කරලා යන්න. හොඳයි. මේ ස්ට්‍රැටජි එක යූස් කරන්න. මේක 100% සාර්ථක ස්ට්‍රැටජි එකක්. ඔබට අනිවාර්යයෙන්ම මේ පික් ප්‍රොම ලිස්ට් එකේ සම්පූර්ණ ඔබට ලකුණු ගන්න පුළුවන්. Thank you.